චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං සාදු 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 ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා සාදු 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 නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු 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 සද්ධර්ම ශ්‍රාවක ආරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ පින්වත් පිරිස සැදී පැහැදී සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අනන්ත අප්‍රමාණ දයාවෙන් කරුණාවෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ අති උතුම් ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් ඒ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි ඊ타ත්ම ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වූ ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසීමේ පරම පවිත්‍ර චේතනාව මුදුන්පත් කරගෙනයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ලෝකයට දානය කරවීම මේ ලෝක ධාතුවේ සියලුම දානයන් අභිභවනය කළ ශ්‍රේෂ්ඨතර වූ දානය ඒ ධර්ම දානයේ බව නිරන්තරයෙන් සද්ධර්ම ශ්‍රවණය කරන මේ පිරිස මනාව දන්න නිසයි මේ වාගේ පින්කම් නිරන්තරයෙන් සංවිධානය කරගන්නේ. ගමේ ප්‍රදේශයේ විහාරස්ථානයේ මේ පින්කම සිදු කළා නම් ප්‍රදේශවාසීන් පිරිසක් පමණක් සද්ධර්ම ශ්‍රවණය කරනවා. නමුත් එයත් දානයයි. මේ විදිහට මේ පින්කම සිදු කරාම ධර්ම ශ්‍රවණය කරන පිරිස කොයිතරම් ප්‍රමාණයක්ද ලංකා වාසී ලෝක වාසී විශාල පිරිසකට ධර්ම ශ්‍රවණය කිරීමේ අවස්ථාව උදා කරලා දෙන්න මේ පිරිස මේ විදිහට මේ පින්කම සංවිධානය කිරීම අපිට ගණනින් ගණන් කරලා හිතන්න බැරි පිරිසකට යහපතක් සලසවන්න කටයුතු සකස් කිරීමක් බවට පත් වෙන නිසා එය තවත් සුවිශේෂී පින්කමක් බවට පත් වෙනවා. එහෙමනම් ඒ උතුම් දානමය පින්කම මේ අවස්ථාවේ සිදු කරගන්නවා කියන චිත්ත ප්‍රීතිය තමන්ගේ සිත් තුළ ධාරණය කරගෙන අපි සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙමු. අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට ත්‍රිපිටකයේ සඳහන් එක සූත්‍ර දේශනාවක් ဒုတိ ය
ආඝාත පටිවිනය සූත්‍ර දේශනාව. මේ සූත්‍ර දේශනාව මෛත්‍රී භාවනාවට සම්බන්ධව ඉතා ගැඹුරින් සාකච්ඡා කරන්න සූත්‍ර දේශනාවක්. යම් කෙනෙක් මෛත්‍රී භාවනාව ප්‍රගුණ කරන්න බලාපොරොත්තු වෙනවා නම් සූදානම් වෙනවා නම් මේ සූත්‍ර දේශනාවෙන් ඒ සඳහා පිටුවහල් වෙන කරුණු කාරණා බොහොමයක් ගෙනහැර දක්වලා තියෙනවා. ආඝාත කියන වචනය ဒ ුතිය ආඝාත පටිවිනය. ආඝාත කියන වචනේ තේරුම තමයි මේ ද්වේෂය. එහෙම නැත්නම් කේන්තිය කියන තේරුම තමයි මේ ආඝාතය කියන වචනේ තුල තියෙන්නේ. ආඝාත පටිවිනය. ද්වේෂය කේන්තිය පිළිබඳව තමයි මේ කරුණු සඳහන් කරලා තියෙන්නේ. ඒ ද්වේෂය පාලනය කරගන්න ආකාරය පිළිබඳව. මම මුලින් සඳහන් කළා මෛත්‍රී භාවනාවට මග කියන කරුණු කාරණා රසක් අන්තර්ගත සූත්‍ර දේශනාවක් මේ සූත්‍ර දේශනාව. එහෙමනම් ද්වේෂයට ප්‍රතිවිරුද්ධ කාරණාවයි මෛත්‍රිය කියලා කියන්නේ. මේ සූත්‍ර දේශනාවෙන් බුදු පියාණන් වහන්සේ පුද්ගලයන් 5 දෙනෙක් පිළිබඳ කරුණු පැහැදිලි කරනවා. පළවෙනි පුද්ගලයා තමයි කායික ක්‍රියාකාරකම් බොහෝම නරක වාචසික ක්‍රියාකාරකම් ඊටාම හොඳ පුද්ගලයා. කායික ක්‍රියා හොඳ නැහැ. වාචසික ක්‍රියා බොහෝම ඉහළයි. දෙවෙනි පුද්ගලයා එයාගේ වාචසික ක්‍රියා හොඳ නැහැ. නමුත් කායික ක්‍රියා බොහෝම ඉහළයි. තුන්වෙනි පුද්ගලයා එයාගේ කායික ක්‍රියා හොඳ නෙත් නැහැ. වාචසික ක්‍රියා හොඳ නෙත් නැහැ. නමුත් ඉඳලා හිටලා එයා හොඳ වැඩක් කරනවා දකින්න තියෙනවා. හතරවෙනි පුද්ගලයාගේ නම් මේ කායික ක්‍රියා වාචසික ක්‍රියා මානසික ක්‍රියා කියන එකදු ක්‍රියාකලාපයක්වත් කිසිම ආකාරයෙන් යහපත් බවක් දකින්න නැහැ. පස්වෙනි පුද්ගලයාගේ කායික ක්‍රියාවත් බොහොම හොඳයි, වාචසික ක්‍රියාවත් බොහොම හොඳයි, මානසික ක්‍රියාත් බොහොම හොඳයි. සියල්ලෙන්ම ਸਰව සම්පූර්ණ හොඳ පුද්ගලයෙක්. මෙන්න මෙහිම පුද්ගලයෝ 5 දෙනෙක් ගැන තමයි භාග්‍යතුන් වහන්සේ මේ දේශනාවේදී පැහැදිලි කරන්නේ. පළවෙනි පුද්ගලයා කායික ක්‍රියා හොඳ නැති කෙනා. දැන් මේ පුද්ගලයෝ 5 දෙනා පිළිබඳවම අපට ද්වේෂය දිනවා. එක එක්කිනාට එක එක විදිහට තම තමන්ගේ චිත්තසංතාන තුල මේ ඕනම පුද්ගලයෙක් පිළිබඳව ද්වේෂයක් උපදින්න පුළුවන්. ඒ නිසා සමහර පුද්ගලයෙක් කරන ක්‍රියාව දිහා බලාගෙන ඉන්නකොටත් අපට ද්වේෂයක් ඇති වෙනවා. කෑම කන දිහා බලාගෙන හිටියොත් ඒත් ද්වේෂයක් උපදින්න පුළුවන්. මොකද එයා ආහාර අනුභව කරන ක්‍රමයට මම කැමති නැති නිසා. එක්කෝ ආහාර බිම හලහලා අනුභව කරනවා. එහෙම නැත්නම් ආහාර අනුභව කරනකොට එක එක හඬ ඇති වෙනවා. ආහාර අනුභව කරනකොට ඒකට අපි පිළිකුල් කරනවා. එහෙම නැත්නම් ඇඟ පුරාම ආහාර තවරගෙන ආහාර අනුභව කරනවා. මූණ පුරාම කට පුරාම ආහාර තවරගෙන අනුභව කරනවා. මේ වාගේ ඒ පුජ්‍යලයාගේ ඒ ක්‍රියාකාරකම් පිළිබඳව අපේ කැමැත්තක් නැහැ. එයා නිදාගෙන ඉන්නවා නම් ඒ පිළිබඳවත් අපේ කැමැත්තක් නැහැ. එයා වෙන මොකක් හරි වැඩක් කරනවා නම් ඒ පුජ්‍යලයා ඒ වැඩෙත් පිළිවෙලට කරන්නේ නැහැ කියලා ඒ පුජ්‍යලයා පිළිබඳව අපේ ලොකු කැමැත්තක් ප්‍රියමනාප භාවයක් ඇති වෙන්නේ නැහැ. එහෙමනම් පුජ්‍යලයා කරන කියන ඉන්න හැම දෙයක් පිළිබඳවම හැම ඉරියව්වක් පිළිබඳවම අපට ඇති වෙන්නේ ද්වේෂයක්. ඒ කියන්නේ මෙයාගේ කායික ක්‍රියා එකක්වත් යහපත් ප්‍රසන්න ක්‍රියා නැති නිසා. වැඩිහිටියෙක් ළඟ හිටියොත් වැඩිහිටියන්ට බොහෝම කරදර වෙන විදිහට තමයි මෙයා වැඩිහිටියෝ ළඟ ඉන්නේ. ගුණවතුන් ළඟ ඉන්නේ ඒ අයට කරදර වෙන විදිහට. ළඟට ගිහිල්ලා වාඩි වෙලා ඇඟ අස්සෙන්ම වාඩි වෙලා ඉන්නවා. සමහර වෙලාවට ඒ අයට කිසිම ගරුසරුවක් නැතුව වාඩි වෙලා ඉන්නවා. ගමන් කරොත් ඊටාම ළඟින් පාදේ පෑගෙන ස්වභාවයෙන් ගමන් කරනවා. නමුත් මේ
එහෙම ළඟින් ගමන් කරන්න තරම් සුදුසු කෙනෙක් නෙවෙයි මේ වැඩිහිටියා බොහෝම ගුණවත් කෙනෙක්. ඒ නිසා මෙයාගේ මේ හැම ක්‍රියාවක් පිළිබඳවම අපට ඇති වෙන්නේ ද්වේෂයක්. අනිත් එක මෙයා කායිකව කරන වැරදිත් කරනවා. ප්‍රාණඝාත, අදත්තා දාන, කාම මිත්‍යාචාර කියන මේ වැරදිත් මෙයා අතින් සිද්ධ වෙන නිසා අපිට කොහොමත් මෙයා පිළිබඳව ඒතරම් සතුටක් නැහැ. ඒ නිසා ද්වේෂය වෙනවා නිරන්තරයෙන්. හැබැයි කායික ක්‍රියා හොඳ නැති මේ මිනිස්යාගේ වාචසික ක්‍රියා ඊටාම ඉහළයි. ඔහු තැනකට ගිහිල්ලා කතා කරන්න ගියාම කවුරු එක්කද කතා කරන්නේ? මේ කොතන කතා කරන්නේ? මෙතන කොයි විදිහට කතා කළ යුතුද? මෙතන කතා නොකරම සිටිය යුතු තැනක්ද? මේ කරුණු පිළිබඳව නම් මේ පුජ්‍යලයට තියෙන්නේ මනා වූ දැනුමක් සහ අවබෝධයක්. ඒ නිසා වචනය තැනට ඔබින විදිහට පාලනය කරන්න මෙයාට පුදුමාකාර හැකියාවක් තියෙනවා. කායික ක්‍රියා හොඳ නෙම නැහැ. වාචසික ක්‍රියා ඊටාම හොඳයි. දැන් මෙයාගේ කායික ක්‍රියාවේ නරක බව දකිනකොට ද්වේෂය ඇති වෙන අපි කල්පනා කළ යුතුයි මෙයාගේ හොඳ පැත්ත පිළිබඳව. නරක පැත්ත අමතක කරලා හොඳ පැත්ත පිළිබඳව කල්පනා කළ යුතුයි. කල්පනා කරලා තියෙන ද්වේෂය පාලනය කරගන්න ඕනේ. එයාගේ හොඳ කටයුතු විතරයි අපි හිතන්නේ. නරක පැත්ත අතහරිනවා. හේතුව තමයි මේ ද්වේෂය විනාශ කරන්නේ ඒ පුද්ගලයාව නෙවෙයි අපිව තමයි විනාශ කරලා දාන්නේ. මේ ද්වේෂය කියලා කියන්නේ ඒ තරම් බොහෝම දරුණු තත්වයක පවතින දෙයක්. කෙටියෙන් කිව්වොත් ද්වේෂය කියලා කියන්නේ පිළිකාවක් වගේ. යම් වෙලාවක අපේ ද්වේෂ සහගත ඇඟීමක් ඇති වුණොත් ඒක මුළු ශරීරේ පුරාම පැතිරෙන්න පටන් ගන්නවා. ද්වේෂයක් ඇති වෙනකොට ලේ ධාතුව අපිරිසිදු වෙනවා. ලේවල පාට වෙනස් වෙනවා. ලේ ධාතුව අපිරිසිදු වෙනවා කියලා කියන්නේ මේ ලේ ධාතුව මුළු ශරීරේ පුරාම ගමන් කරනවා. පුද්ගලයාගේ පියවි ස්වභාවය සම්පූර්ණයෙන්ම ද්වේෂයෙන් යටපත් කරලා දානවා. මුහුණේ තියෙන ප්‍රිය මනාප ප්‍රසන්න ස්වභාවය ද්වේෂයක් ඇති වෙච්ච ගමන් අප්‍රිය අමනාප ස්වභාවයෙන් යුක්ත මුහුණක් තමයි දකින්න ලැබෙන්නේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ ද්වේෂය කියලා කියන්නේ ඊටා පහත් වූ ක්‍රියාවක්. ද්වේෂ සහගත වෙනවා කියන එක පහත් ක්‍රියාවක් වගේම ඊටාම නරක ක්‍රියාවක් බවටත් ද්වේෂයපත් වෙනවා. ඒ නිසා ද්වේෂය පාලනය කරන්න හොඳටම පුරුදු කරලා තියෙන්න ඕනේ. අපිට ද්වේෂය ඇති බොහෝ අවස්ථාවල් වල දැන් පුද්ගලයෙක් ඒ විදිහට දැක්කත් ද්වේෂය ඇති වෙනවා. සමහර වෙලාවට අසනීපයක් හැදුනහම අපට ද්වේෂය ඇති වෙනවා. එතකොට ද්වේෂය ඇති වෙන්නේ තමන් පිළිබඳවමයි. ඊටාම දැඩි හිසේරදයක් හැදුනහම අපිට මේ රෝගය පිළිබඳව යම් ද්වේෂයක් ඇති වෙනවා අපේ හිතේ. බඩේ කැක්කුමක් හැදුනහම ඒත් අපේ හිතේ ද්වේෂයක් ඇති වෙනවා. අතපය වල කැක්කුමක් ඇති වෙච්චහමත් අපේ හිතේ ද්වේෂයක් ඇති වෙනවා. උණක් හැදුනත් අපේ හිතේ ද්වේෂයක් ඇති වෙනවා තමන් පිළිබඳව. මේ ද්වේෂ සහගතව ඉන්න වෙලාවක මරණයටපත් වුනොත් ද්වේෂයෙන් ඉන්න පුද්ගලයා මරණයටපත් වුනොත් ඊළඟ උපත ඊටමත් භයානක තැනක තමයි තීරණය වෙන්නේ. ජීවිතේ ඒ පුද්ගලයා බොහෝ කුසල් දහම් සිද්ධ කරන කෙනෙක් වෙන්න පුළුවන්. බොහෝම කුසල් වඩන කෙනෙක්. සිල් අරගෙන වෙනත් දාන මාන ආදී පින්කම් බොහෝම කරලා විහෙර විහාර බොහෝ ගොඩනගලා පුදුම විදිහේ පින්කම් කරපු කෙනෙක්. නමුත් එයා ද්වේෂය පාලනය කරන්න ඉගෙනගෙන නැති නිසා මරණාසන්න වෙලාවේ යාගේ හිතට ඇති වෙන්නේ ද්වේෂයක්. මරණාසන්න වෙලාවේ කොහොමත් ද්වේෂය ඇති වෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. මොකද මේ ශරීරයට දැනෙන දරුණුම වේදනාව දැනෙන්නේ මරණ මංචකයේදී බවයි සඳහන් කරන්නේ. තාම අපට ඒ වාගේ දරුණු වේදනාවක් නම් දැනිලා නැහැ. මරණයට සූදානම් වෙන වෙලාවෙම තමයි මරණාසන්න වෙන වෙලාවෙම තමයි ඒ දරුණු වේදනාව දැනෙන්නේ. ඒක ජීවිතේ වෙන කවදාවත් දැනිලා නැති අලුත්ම අත්දැකීමක වේදනාවක්. හැබැයි කවදාවත් විඳලා නැති අතිශයින්ම දරුණු වේදනාවක්.
එහෙමනම් හිසේ කැක්කුම හැදුන වෙලාවටත් කේන්ති යනවා නම් උණ ඇල්ලක් ගෙනුන වෙලාවටත් කේන්ති යනවා නම් අතපය කකියන කොටත් කේන්ති යනවා නම් මරණ මංචකයේ ඇති වෙන ඒ සියල්ලටම වඩා වේදනාවේදී කොහොමත් අපිට කේන්ති වැඩි වෙනවමයි. එහෙම කේන්තියෙන් ඉන්න වෙලාවක මරණයටපත් වුණොත් එහෙම වෙලාවක මරණයටපත් වුණොත් බොහෝ වෙලාවට ඉපදෙන්න තියෙන්නේ නිරයක ඉපදෙන එක තමයි තීරණය වෙන්නේ. ද්වේෂය අපි නිරයට ගෙනියන එකමයි කරන්නේ. ඒකයි මම සඳහන් කළේ ජීවත් වෙලා ඉන්න කාලෙත් මේ ශරීරය අවලස්සන කරලා රෝගී කරනවා ද්වේෂය. මරණයෙන් පස්සෙත් ඊට පහත් තැනකට නිරයගාමී වගේ තැනකට අරන් යනවා. එහෙම නුනොත් විස සතෙක් වෙලා ඉපදෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. ණයෙක්, පොළඟෙක්, ගෝනුස්සෙක්, කුණ කටුවෙක්, මාපිලෙක් වෙලා ඉපදෙන්න තියෙන අවස්ථාව බොහොම වැඩි ද්වේෂ සහගතව මරණයටපත් වෙනවා. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා නිරන්තරයෙන් මේ ද්වේෂය පාලනය කරන්න අපිට පුරුදු වෙන්න ඕනේ. ශරීර අභ්‍යන්තරයේ වේදනා ඇති වෙන්න ද්වේෂය වැඩි වෙනවා. ඒ රසනීප තත්ත්වයන් වගේ ඇති වුණා. එහෙමනම් මරණාසන්න වේලාව කියලා කියන්නේ ශරීර අභ්‍යන්තරයේ අපමණවල් ගෙනෙන වේලාව. එහෙමනම් ජීවිතේ පුරුදු පුහුණුවක යෙදিলা තියෙන්න ඕනේ මේ අභ්‍යන්තර වේදනාවල් ඉවත් කරගන්න අපි හොඳට පුරුදු කරලා තියෙන්න ඕනේ. අභ්‍යන්තර වේදනාවල් ඉවත් කරන්න තියෙන ක්‍රමවේදය මොකක්ද? ඉවත් කරන්න පුරුදු කරන්න තියෙන ක්‍රමවේදය. අභ්‍යන්තර වේදනාවල් ඉවත් කිරීමේ ක්‍රමවේදය තමයි මේ මෛත්‍රී භාවනාව. මෛත්‍රියෙන් තමයි අභ්‍යන්තර වේදනාවල් ඉවත් කරන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම ඉවත් කරන්න මෛත්‍රියෙන් පුරුදු කරලා තියෙන්න ඕනේ. එහෙම අභ්‍යන්තර වේදනා ඉවත් කරගන්න පුරුදු කරපු කෙනාට මරණ මංචකයේදී ඇතිවෙන වේදනාව ඉවත් කරන්නත් එයාට බොහොම පහසුයි. මොකද කලින් හොඳට ඒ ගැන පුරුදු කරලා තියෙන නිසා. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා මේ මෛත්‍රී ජීවිතයට හැමෝම සම්බන්ධ කරගත යුතුයි. එහෙමනම් කොහොමද මෛත්‍රී භාවනාවෙන් අභ්‍යන්තර වේදනාවල් ඉවත් කරන්නේ? බුදු පියාණන් වහන්සේ මෛත්‍රී කර්මස්ථානයේ දේශනා කොට වදාළේ මුළු ලෝකෙම සුවපත් කරවන්නමයි. එක පැත්තකින් මෛත්‍රී කර්මස්ථානය කියලා කියන්නේ හොඳ ඖෂධයක්. හොඳ බෙහෙතක් මෛත්‍රී කර්මස්ථානය. මෛත්‍රී භාවනාව වඩන්න සූදානම් වෙන කෙනෙක් සමහර වෙලාවට මම නිදුක් වෙත්වා, මම නිරෝගී වෙත්වා, මම සුවපත් වේවා, මම දුකින් මිදෙම්වා කියලා වඩන අවස්ථාවක් අපිට ඇහෙනවා, අපි දන්නවා, අපි දකිනවා. හැබැයි මේ කාරණා හතරෙන්ම මෛත්‍රිය පතුරවන්න පුළුවන්ද? මේ කාරණා හතරෙන්ම එකපාරම මෛත්‍රිය වඩන්න නම් එහෙම වඩන්න නම් බෑ. එහෙමනම් මේ කාරණා හතරෙන් ජීවිතයට සමීප කරගන්න ඕනේ එකයි. මුලින් සමීප කරගන්න ඕනේ එකයි. මම සුවපත් වේවා. මේ හතරෙන් කෝක හරි එකක්. ඉතින් යොදා ගන්න පුළුවන්, යොදා ගන්න හරි පහසුයි, හරි වටිනවා. මම සුවපත් වේවා. එහෙම නැත්නම් මම නිදුක් වේවා. මේක විතරයි වඩන්න. ඒක තමයි භාග්‍යතුන් වහන්සේගේ දේශනාව. මම සුවපත් වේවා මුලින්. දැන් මෙහෙම අහපුවාම කලින් එහෙම මුලින් සඳහන් කරපු විදිහට භාවනා වඩලා පුරුදු වෙච්ච අය ඉන්නවා වෙන්නත් පුළුවන්. එහෙම අයට සමහර වෙලාවට විවිධ තර්ක විතර්ක හිත තුල ගොඩ නැගෙන්නත් පුළුවන්. ඊළඟට විශ්වාසයක් නැති වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්වාමින් වහන්සේලා එක ස්වාමින් වහන්සේලා එක විදිහට මේක දේශනා කරන්න ගියහම වඩා හරි මොකද්ද කියලා අපි මහා ලොකු අතරමං වීමකටපත් වෙනව නේද කියලා ආයෙත් මුලින් කතා කරපු ද්වේෂයෙන් ඇති වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ කරුණ හරියටම අහපුවාම එහෙම වෙනස්කම්, එහෙම පැටලෙවිලි හරි මොකක්ද කියලා හරියටම තීරණය කරගන්න බැරි නම් භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ එය ධර්මයේහි බහා බලන්න. භාග්‍යතුන් වහන්සේගේ දේශනාව කොහොමද තියෙන්නේ කියලා මේ කාරණාව ඒ දේශනාවත් එක්ක සංසන්දනය කරලා බලන්න.
ඒ නිසා මේ කාරණත් ඒ විදිහටම සංසන්දනය කරලා බලන්න භාග්‍යවතුන් වහන්සේ මෛත්‍රී කර්මස්ථානයේ පැහැදිලි කරලා තියෙන්නේ කොහොමද කියන ආකාරය සූත්‍රයත් එක්ක සංසන්දනය කරලා බලන්න. මම සුවපත් වේවා. මෙහෙම භාවනාව වඩනකොට ඔබේ ශරීරයේ ඕනතරම් රෝග තියෙනවා. ඔබේ ශරීරයේ මගේ ශරීරයේ ඕනතරම් රෝග තියෙනවා. රෝග නිද්දම් පබංගුණං. මේ ශරීරය කියන්නේ රෝගයෙන් නැමැති කුරුල්ලාගේ කූඩුව කියලායි භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඒ නිසා ශරීරයේ රෝග නැති වෙලාවක් නැහැ කාටවත්. මේ අපි හැමෝටම ඕනෑම වෙලාවක මොකක් හරි රෝගයක් තියෙනවා. මේ විදිහට වඩන්න ගියහම කොතන හරි තියෙන රෝගයක් පිළිබඳව අපිට දැනීමක් ඇති වෙනවා. මගේ බඩේ වේදනාවක්, මගේ හිසේ වේදනාවක් තියෙනවා, මගේ දන හිසේ වේදනාවක් තියෙනවා. එහෙමනම් මාගේ දන හිසේ වේදනාව සුවපත් වේවා කියලා දන හිස අරමුණු කරලා මෛත්‍රී වඩනකොට ඒ වේදනාව නැති වෙලා යටපත් වෙලා යනවා. මාගේ හිසේ වේදනාව සුවපත් වේවා කියලා වඩනකොට හිසේ වේදනාව නැති වෙලා යනවා. ඒක එහෙම වඩනකොට තව සියුම් වෙනවා. හිසේ වේදනාව සුවපත් වේවා. මේ හිස පුරාම වේදනාවක් තියෙනවද? හිස පුරාම වේදනාව දැනෙන්න පුළුවන්. නමුත් වේදනාව හිස පුරාම පවතිනව නෙමෙයි. වේදනාව වෙන තැනක් තියෙනවා හිසේ. ආන් ඒ තැන කොතනද කියලා හොයාගන්න පුළුවන් වෙන්නත් ඕනේ. සමහරලාට කෙනෙක් කියනවා අපිට හිස රිදෙනවා, හිසේ කැක්කුමයි. කෙනෙක් අහනවා කොතනින්ද කැක්කුම දැනෙන්නේ? ඉතින් මේක හරියටම හොයාගන්න බැරි වෙච්චාම අපි කියන්නේ මුළු ඔළුවම රිදෙනවා කියලා. හැබැයි මුළු හිසම රිදෙනවා නෙවෙයි, මේ වේදනාව ඇති වෙන තැනක් තියෙනවා. එහෙනම් මේක තරමක් දියුණුවයි නම් අපේ ක්‍රමය හිසේ කොතනින්ද වේදනාව පටන් ගන්න කියලා අපට හොයාගන්න පුළුවන්කම තියෙනවා. සමහර වෙලාවට ඒක මොලේ ලේ කැටියක් හිරවීම තුල වේදනාවක් වෙන්නත් ඒ සියලු දේවල් පවා හඳුනා ගන්න පුළුවන්. ශරීරයේ ඇති වෙන වේදනාව කොහොම වේදනාවක්ද කියලා හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒ වෙලාවට තියෙන ඕනෑම වේදනාවක් ඒක පිළිකාවක් වෙන්න පුළුවන්, ඒක වකුගඩු නරක් වීම නිසා වෙන්න පුළුවන්, ඒක පෙනහැල්ල නරක් වීම නිසා වෙන්න පුළුවන්. ඒ ඕනෑම කාරණාවක් අපට අරමුණු කරන්න පුළුවන් වෙනවා තව ටිකක් දියුණු වෙච්චාම. ඉතින් මම සඳහන් කළා භාග්‍යතුන් වහන්සේගේ මේ කර්මස්ථානය බොහොම හොඳ ඖෂධයක් කියලා. එහෙම හරියටම හඳුනාගත්තාම මේ පිළිකාවක් වගේ දෙයක් නමුත් ශරීරයෙන් ඉවත් කරන එක මේ මෛත්‍රී භාවනාවේ ඊටාම දියුණු ක්‍රමයක් එහෙම නෙමෙයි, ඊටාම ප්‍රාථමික මට්ටමේ තියෙන දෙයක්. පිළිකාවක් ශරීරයෙන් ඉවත් කරන එක ප්‍රාථමික මට්ටමේ තියෙන දෙයක්. නරක් වෙලා වකුගඩු 150ක්ම ඉතුරු 50ත් නරක් වෙමින් පවතිනවා, වැඩි කල් ගත වෙන්නේ නැහැ. නමුත් නරක් වෙච්ච ටික අතහැරලා ඉතුරු ටික ආරක්ෂා කරගන්න මේක හරි වටින ක්‍රමයක්. ඒක ආරක්ෂා කරන ගමන් නරක් වුණ කොටස නැවත සජීවීකරණය කරගන්නත් මේක හරි වටින ක්‍රමයක්. ඒ නිසා භාග්‍යතුන් වහන්සේගේ දේශනාවට අනුව එක එක්කෙනාගේ වැරදි ක්‍රියාකාරකම් දිහා බලා අපි ද්වේෂ කර ඉන්න පටන් ගත්තොත් පාඩුව වෙන්නේ ඒ පුද්ගලයාට නෙමෙයි අපිටමයි. කායික ක්‍රියා හොඳ නැති පුද්ගලයා එයාගේ හැසිරීමෙන් එයා අපහසුතාවයටපත් වෙන්නත් පුළුවන්. නමුත් අපි එයා දිහා බලලා ද්වේෂ කෙරුවට එයාට වෙන දෙයක් නෑ, හානියක් වෙන්නේ අපිට. ඒ නිසා කායික ක්‍රියා හොඳ නැති කෙනාගේ වාචික ක්‍රියා හොඳ නිසා එයා දිහා බලලා තමන්ගේ හිතේ ඇති වෙන ආඝාතය පාලනය කරගන්නයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. එම්නම් ඒකට උදාහරණයකුත් බුදු පියාණන් වහන්සේ පැහැදිලි කළා. එයත් බොහොම කෙටියෙන් සිහිපත් කරගෙනම අපි ඉදිරියට බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා භික්ෂූන් වහන්සේ නමක් පාරේ වඩිනවා. උන්වහන්සේට මුණ ගැහෙනවා පාරේ වැටිලා තියෙන රෙදි කෑල්ලක්. දැන් මේ භික්ෂූන් වහන්සේ රෙදි කෑල්ල ගාව නතර වෙලා වම් පාදයෙන් රෙදි කෑල්ල පාගගෙන දකුණු පාදයෙන් රෙදි කෑල්ල දිගාරිනවා. රෙදි කෑල්ල එක පැත්තක් ඉරිලා, එහෙම නැත්නම් එක කොටසක් දිරලා, නමුත් අනිත් කොටස හොඳයි.
ස්වාමින් වහන්සේ මේ රෙදි කෑල්ල අතට අරගෙන රෙදි කෑල්ල දෙකට ඉරනවා. ඒ කියන්නේ දි รา පු පැත්තයි හොඳ පැත්තයි මැද්දෙන් ඉරලා වෙන් කරනවා. දැන් වෙන් කරගත්තට පස්සේ ස්වාමින් වහන්සේ මේ රෙදි කෑලි දෙකම අතේ තියාගෙන වඩීද? උන්වහන්සේ හොඳ රෙදි කෑල්ල විතරක් අතේ තියාගන්නවා. දි รา පු රෙදි කඩ ඉවතට විසි කරලා දානවා. දැන් මෙතන දි รา පු කොටස කියලා කියන්නේ අර පුජ්‍යලයාගේ නරක පැත්ත. කායික ක්‍රියා නරකයි. ඒ පැත්ත අයින් කරලා එයාගේ හොඳ ටික විතරක් තමන්ගේ ආඝාතේ පාලනය කරනවා. උන්වහන්සේ හොඳ රෙදි කෑල්ල අරගෙන යනවා. මොකද ඒ වගේ රෙදි කෑලි ගොඩක් එකතු වුණාම උන්වහන්සේට චීවරයක් කරගන්න ඒ රෙදි කෑලි ටික ප්‍රයෝජනවත් වෙනවා. හැබැයි නරක රෙදි කෑලි ටිකක් ගෙනහිල්ලා ගොඩ ගහලා තිබ්බා කියලා පස්සේ හරි අර චීවරයට ඒක එකතු කරන්න පුළුවන් කමක් නැහැ. ඒක ගෙනහිල්ලා තිබ්බත් ටික දිරණ එකම තමයි වෙන්නේ. එහෙනම් අනුන් නිසා ඇති වෙන ආඝාතය අපි කිසිසේත් අපි තුළට ඇති කර නොගත යුතුයි. අපිට සම්බන්ධ නොකර ගත යුතුයි. දෙවෙනි පුද්ගලයා කායික ක්‍රියා ඊටාම ඉහළයි. හැබැයි එයා යම් තැනක ගිහිල්ලා කතා කරන්න පටන් ගත්තොත් ඔක්කොම ඉවරයි. වචනය නම් ඊටාම පල්ලෙහ මට්ටමක තියෙන්නේ. හැබැයි කායික ක්‍රියා හොඳයි. දැන් මේ පුද්ගලයා අපිත් එක්ක ගමනක් ගිහිල්ලා අනිත් එක්ක කතා බහ කර ඉන්නවා කියන එකත් නෑ නොකියන එකත් නෑ. අපිට මේ පුද්ගලයා පිළිබඳව ඇති වෙන ද්වේෂය. මොකට මේ මිනිහා දාගෙන ආවද? මොක මේ මිනිහා මේ ගමන ගෙනාවද කියලා පවා අපට ද්වේෂයක් ඇති වෙනවා. නමුත් අපි කරන්න ගියපු ක්‍රියාවට යෙදෙනකොට ඒ ක්‍රියාවට ඒ මිනිස්යාගෙන් ලැබෙන සහයෝගය අන් කිසි කෙනෙකුගෙන් ලැබෙන්නේ නැති තරම් කායික සහයෝගයක් ඔහුගෙන් ලැබෙනවා. හැබැයි පාවිච්චි කරන වචන වලින් අනික් සියල්ලම යටපත් කරලා දානවා. කායික ක්‍රියා හොඳයි, වාචසික ක්‍රියා නරකයි. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. නමුත් ඔහුගේ කායික ක්‍රියා හොඳයිනේ. ඒ නිසා ਉਹ පිළිබඳව ඇති වෙන ද්වේෂය පාලනය කරන්න හොඳ පැත්ත ගැන හිතලා. උදාහරණයට භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරන්නේ වතුර පිපාසයෙන් පුද්ගලයෙක් මාර්ගයේ ගමන් කරනවා. එයා ගාව වතුර නැහැ. එයාට හරි පිපාසයි. වතුර ටිකක් මට තිබුණොත් බොහොම හොඳයි. එහෙම හිතා යනකොට එයා දකිනවා පාර අයිනේ තියෙන වලක වතුර තියෙනවා. හැබැයි ඒ වතුර පානය කරන්න බෑ. වල පුරාම දියසෙවල් වලින් වල වැහිලා. ඒ නිසා බහින්නත් පොඩි අකමැත්තක් අප්‍රියතාවයක් තියෙනවා දියසෙවල් නිසා. නමුත් වතුර පිපාසයේ ඊට වඩා දරුණුයි. මේ පුජ්‍යලයා මේ වතුර වලට බැහැලා අකමැත්තෙන් නමුත් වතුර වලට බැහැලා අර තියෙන දියසෙවල් ටික තමන්ගේ අතින් එහාට තල්ලු කරලා නැවත දියසෙවල් ළඟා වෙන්න කලින් වතුර දෝතක් අරගෙන පානය කළොත් එයාට මොන තරම් සහනයක් දැනෙනවද අර පිපාසයට. එතකොට වතුර දෝතෙන් සුවපත් වෙන්නේ ඔහු. එහෙනම් අර පුජ්‍යලයාගේ ක්‍රියාකාරකම් නිසා තියෙන හොඳ හිත ඔක්කොම නැති වෙලා තියෙන්නේ ඒ පුජ්‍යලයාගේ වචන නිසා. නමුත් එයාගේ මෙන්න මේ වැඩේ හොඳයිනේ කියලා කල්පනා කරන්න පුළුවන් වුණොත් මගේ හිත ඇතුලේ තියෙන ද්වේෂය නැමැති ගින්න බොහෝම ඉක්මනට පාලනය වෙලා මං සූපත් වෙන්න පටන් ගන්නවා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා හොඳ පැත්ත දිහා විතරක් බලන්න පුද්ගලයන්ගේ නරක දිහා බලන්න යන්න අවශ්‍ය නැහැ. ඒක මට හානි කරනවා. තුන්වෙනි පුද්ගලයා එයාගේ කායික ක්‍රියා හොඳනෙත් නැහැ, වාචසික ක්‍රියා හොඳනෙත් නැහැ. නමුත් මෙයා ඉඳලා හිටලා හොඳ වැඩක් කරන බව අපි දකිනවා. අපි සමහර වෙලාවට විහාරයට යනකොට, පන්සලට යනකොට, ධර්මශාලාවට යනකොට අපි දකිනවා පුද්ගලයෙක් බණ අහන්න වාඩි වෙලා ඉන්නවා. හැබැයි මෙයා ගමේ ඉන්න ඊටාම නරක මිනිස් මේ පන්සලක් ධර්මශාලාවක් දිහා හැරිලවත් බලන කෙනෙක් නෙවෙයි. නැත්තම් බුදුන් වඳින්න මලක් කඩන බුදුන් වඳින කෙනෙක් නෙවෙයි. නමුත් ඊටාම කලාතුරකින් අපි දකිනවා මේ පුජ්‍යලයා මල් වට්ටියක් කඩනවා. මේ පුජ්‍යලයා බුදුන් වඳිනවා. මේ පුජ්‍යලයා බණක් අහනවා. අපි සමහර වෙලාවට ක්‍රියාව ඉව වෙලා ගෙදර ගිහිල්ලා හරි මගතොටේදී හරි අපි කියනවා අද නම් මහා පුදුම දර්ශනයක් දැක්කේ. අද අහවලා බුදුන් වඳිනවා දැක්කමම. අහවලා බණ අහනවා දැක්කමම. ජීවිතේ ඔය දැක්කමයි හරි පුදුමයි. එහෙම කියන අවස්ථා
අපේ ජීවිතවල තියෙනවා. එහෙමනම් කායික වාචසික ක්‍රියා හොඳනෙම නැහැ. නමුත් ඉඳලා හිටලා ඔහු ගාව යම් පොඩි හොඳ ක්‍රියාවක් තියෙනවා. තාම පොඩි දෙයක් තියෙන්නේ. ඒ කියන්නේ මෙතන සඳහන් කරන්නේ ඉඳලා හිටලා මේ පුජ්‍යලයා සමත විදර්ශනා වඩනවා. හොඳ නෑ. නමුත් ඉඳලා හිටලා ටික යොමු වෙනවා. දැන් එහෙම කායික මානසික වාචසික ක්‍රියා හොඳ නැති දෙකම හොඳ නැති පුජ්‍යලයා ගැන අපිට ඇති වෙන ද්වේෂය මුල් දෙන්නටම වඩා බොහොම වැඩි. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා එයා ගාව තියෙන අර බොහොම පුංචි ගුණය දැකලා ඒක ගැන විතරක් හිතන්න. අවුරුද්දක් ගියත් කමන්නේ මෙයා ගිය අවුරුද්දේ බණ අහනවා මම දැක්කනේ ඒක කොච්චර හොඳයිද. මේ මිනිස්සයා එදා බුදුන් වදිනවා දැක්කනේ ඒක කොච්චර හොඳයිද. මේ මිනිස්සයා එදා තමන්ගේ අම්මා නාවනවා දැක්කා ඒක කොච්චර හොඳයිද. එහෙනම් බොහොම ඈත දැකපු එක පුංචි ගුණයක්. නමුත් ඒක ගැන හිතලා ඔහු පිළිබඳව ඇති වෙන ද්වේෂයත් පාලනය කරවන්නමයි මේ දේශනාව කරන්නේ. කොයි විදිහටද? නැවතත් පුජ්‍යලයක මාර්ගයේ ගමන් කරනවා. ඒ පුජ්‍යලයා ඊටාම පිපාසයෙන් ඉන්නේ. අර කලින් කෙනාට වඩා 100,000 ගුණයකින් මෙයාගේ පිපාසය ඉහළයි. කොයි තරම්ද කියනවනම් දැන් දිව ගිලෙයි කියලා හිතෙන තරමට දැන් ඊළඟ අඩිය තියන්න බැරුව පිපාසයෙන් ක්ලාන්ත වැටෙයි කියන තරමටම මේ පුජ්‍යලයාට පිපාසය නිසා හරි අමාරුයි. දැන් එහෙම පිපාසයෙන් එන පුජ්‍යලයකට එකපාරම දකින්න ලැබෙනවා පාරේ තියෙන කුරවලක්. මොනවටද මේ කුරවලවල් කියන්නේ? මදක් වරුසාව වැටුන තැනක ගවයෝ වගේ සත්තු ඇවිදගෙන ගියාම ඒගොල්ලන්ගේ පාදයේ සලකුණ පොළවේ එරිලා තියෙනවා ටික ටික. ඒකට කියනවා කුරවල. කුර සටහන පිටලා තියෙනවා. පොද වැස්සක් නිසා මෙන්න මේ කුරවලකට වතුර චුට්ටක් එකතු වෙලා තියෙනවා. නමුත් කෙල ගිලගිලා ඉන්න පුජ්‍යලයා දැන් ගිලෙන්න කෙලත් උනන්නේ නැති තරම් කටි. දැන් මේ පුජ්‍යලයාට අර වතුර ටික දකින්නවා කියලා කියන්නේ මහා පුදුම ආශ්‍රසෙල්ල. ඒ වුණාට ඒ වතුර ටික පාවිච්චි කරන්න පුළුවන් දෙයට. කෝප් එකට ගන්නත් බෑ, දෝතට ගන්නත් බෑ. කුරවලේ තියෙන වතුර ටික ওই දෙකටම ගන්න බෑ. නමුත් පානය කරගන්න තියෙන පුදුම සැහැල්ලුවක්. මට තව මොහොතක් හරි ජීවත් වෙන්න ලැබෙයි කියන තරමටම අපහසුයෙන් ඉන්නේ. මෙය පානය කරන්නත් ඔහුට පහසු නෑ. එහෙමනම් සිද්ධ වෙනවා ඉස්සරලා කුරවල ගාව දන ගහන්න සිද්ධ වෙනවා. අත් දෙක කුරවල ළඟ තියලා කුරවලට පාත් වෙලා නැමිලා පාත් වෙන්න සිද්ධ වෙනවා. ඒ පාත් තුනත් පානය කරන්න නම් හැකියාවක් නෑ. එහෙමනම් වතුරේ ගෑවෙන නොගෑවෙන මට්ටමට තමන්ගේ තොල වතුරේ ගෑවෙන නොගෑවෙන මට්ටමට පාත් වෙලා නැත්නම් සුරුස් ගාලා චුට්ටක් ඉහළට උරාගත්තොත් අර කලන්තයක් හැදෙයිද කියන තරම් අපහසුයෙන් හිටපු පුජ්‍යලයට මොන තරම් සැහැල්ලුවක් මොන තරම් සහනයක් දැනෙන්න පටන් ගනීද? එහෙමනම් කායික වාචසික ක්‍රියා දෙකම හොඳ නැති පුජ්‍යලයා පිළිබඳව ඇති වෙලා හදවතේ බුරා නැගෙන මේ දේශ සහිත ගින්න ඒ පුජ්‍යලයාගේ තියෙන ඊතා සොච්චං වූ ගුණය දිහා බලලා යටපත් කරන්න පුළුවන් නම් මම මොනතරම් සැහැල්ලු පුජ්‍යලයක් බවට මොනතරම් සහනයක් භුක්ති විඳින පුජ්‍යලයක් බවට මටපත් වෙන්න පුළුවන්ද? නමුත් මම මේ දැවිලා පිච්චි ඉන්නේ කවුරු නිසාද? සම්පූර්ණයෙන්ම අනුන් නිසා. මම නිසා නෙවෙයි. අනුන් නිසා තමයි මට ගිනි අරන් තියෙන්නේ. ඒ ගින්න පාලනය කරගන්න පුළුවන් වුණොත් මට දැනෙන සහනය සීමාවක් නැති තරම් අසීමාන්තිකයි. නමුත් ඒක පාලනය කරගන්න එක ඊටාම අමාරුයි. හරියට පුරුදු පුහුණු කරලා නැති නිසා ඒකයි අරතරන් අසීරු උදාහරණයක් වාගේ තුන්වහන්සේ ගැන හර දක්වලා. හතරවෙනි පුජ්‍යලයා නම් කිසිසේත්ම හොඳ නැති පුජ්‍යලයෙක්. කායික වාචසික මානසික කිසිම ක්‍රියාවක් අහම්බෙන්වත් හොඳයි කියලා ක්‍රියාවක් දකින්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මෙයා ලෙඩෙක්. දුර්ග මාර්ගයක දුක් විඳින අසාධ්‍ය තත්ත්වයේ පසු වෙන ලෙඩෙක්. ඒක තමයි උදාහරණය. මේ ලෙඩා බේතක් හේතක් ගන්න කියලා මගට බැහැනවා. මගට බැහැලා ඉන්න මේ රෝගියා දැන් මාර්ගයේ සෑහෙන දුරක් ගමන් කරලා අපි කියමුකෝ මෙයා යන්නේ කාන්තාරයක් දිග. දැන් කාන්තාරයේ සෑහෙන දුරක් ගිහිල්ලා. හැබැයි දැන් නම් ඇවිද ගන්නම බෑ මේ පුද්ගලයාට.
දැන් මෙයා කාන්තාරේ වැටිලා ඉඳගෙන ඉන්නවා. කාන්තාරෙන් එගොඩට යන්න එහාට යන්නත් බෑ. නැවත මෙගොඩට එන්න මෙහාට එන්නත් බෑ. දැන් අතරමං වෙලා දුර්ගම මෙයා ළඟින් යන පුජ්‍යලයකට හිතෙනවා අනේ මේ මිනිස්යාට කවුරු හරි ආහාරයක් ලබලා දෙනවා නම් දැන් මේ අසාධ්‍ය තත්ත්වෙන් ඉන්න කෙනාට ආහාර ටිකක් තිබ්බොත් කොච්චර හොඳද? මෙයාට ආහාරයක් දෙන්න කෙනෙක් හිටියොත්, මෙයාට බෙහෙත් ටිකක් දෙන්න කෙනෙක් හිටියොත්, මෙයාට සලකන්න උපස්ථාන කරන්න උපස්ථායකයෙක් හිටියොත්, මෙයා කවුරු හරි කරේ තියාගෙන රෝහලට හරි ගමට හරි පුළුවන් ශක්තිමත් පුජ්‍යලයක් හිටියොත් මේ පුජ්‍යලයට ඒක කොයිතරම් සහනයක් පහසුවක් වෙයිද කියලා අර ළඟින් යන පුජ්‍යලයා කල්පනා කරනවා. අපිත් එහෙම කෙනෙක් දැක්කොත් අපිටත් එහෙම හිතෙනවා මේ මිනිස්සයා රෝහලටවත් ගෙනහිල්ලා දාන්න තිබුණොත්, නැත්තම් ගෙදර ගෙනහින් දාන්න තිබුණොත්, එහෙම නැත්තම් මෙයාගේ දරුමල්ලු හරි කවුරු හරි ඉදිරිපත් වෙලා මෙයාට සලකනවා නම් කොයිතරම් හොඳයිද කියලා අපිටත් ඇතම් කෙනෙක් දැක්කහම හිතෙන්න පුළුවන්. මේ කාරණාව භාග්‍යතුන් වහන්සේ විස්තර කරනවා. මෙයාට සුදුසු භෝජනයක් ලැබිලා නැහැ. මොකද්ද මේ සුදුසු භෝජනයක් ලැබිලා කියන්නේ? මෙයාට සුදුසු භෝජනයක් ලැබිලා නැහැ කියලා කියන්නේ පැවිදි ජීවිතය ගත කරන කෙනෙක් නම් එයා පැවිද්දේ නියම ප්‍රතිඵලය හොයාගෙන යන්න, නියම පැවිදි ජීවිතය හොයාගෙන යන්න වෑයම් කරන බවක් පේන්නේ නැහැ. නියම පැවිද්ද හොයාගන්න වෑයම් කරන්නේ නැහැ. ගිහි කෙනෙක් ගැන කල්පනා කළොත් තමන්ගේ ජීවිතය පිළිබඳව හොඳ තක්සේරුවක් එයාට නැහැ. මගේ ජීවිතයේ වටිනාකම එයා හඳුනාගෙන නැති නිසා එයා ඒ ජීවිතය කුසල් දහම් වලින් පෝෂණය කරන්න කටයුතු කරලා නැහැ. එහෙනම් ඔහු හඳුනාගත යුතුයි මේ මනුස්ස ජීවිතේ මට නිකම්ම ලැබුණා නම් නෙවෙයි. සමහර අය තිරිසන් වෙලා ඉන්නකොට, සමහර අය പ്രേත වෙලා ඉන්නකොට, තවත් පිරිසක් නිරේ ඉන්නකොට මම මනුස්ස ලෝකෙට ආවේ ඇයි? මනුස්ස වෙච්ච අය අතර පිරිසකට කතා කරන්න බැරි කොට, පිරිසකට ඇවිද ගන්න බැරි කොට, පිරිසකට ඇස් පේන්නේ නැතිකොට, පිරිසකට ඇවිද ගන්න බැරුව ඇස් පේන්නේ නැතුව කතා කරගන්න බැරුව, නිවැරදි නිර්වුල් මානසිකත්වයක් නැතුව පිරිසක් ඉන්න සමාජයක මං ඒ සියල්ලෙන්ම නිදහස් වෙලා මේ තරම් අංග ප්‍රත්‍යාංගයෙන් සම්පූර්ණ සම්පත් වලින් පොහසත්ව මම නිකම්ම ඉපදුනා එහෙමනම් නෙවෙයි. එහෙමනම් මේ මනුස්ස ජීවිතය ලබනද සංසාරේ කරපු මහා විශාල පිනක් තියෙනවා. ඒ වෙන කිසිම පිනක් නෙවෙයි. ජීවිතය ලබන්න නම් සංසාරේ කරපු එකම පින හොඳට සිල් රැකපු එක. වෙන කිසිම දෙයකින් නම් ජීවිතේ තීරණය වෙන්නේ, උපදින තැන තීරණය වෙන්නේ ඒක තීරණය කරන්නේ රැකපු සීලයෙන් විතරයි. එහෙමනම් කිසිම අඩුවක් නැතුව මේ ශ්‍රේෂ්ඨ ජීවිතේ මම ලැබුවේ අනික් අයට වඩා මම බොහෝම උසස් විදිහට සිල් රැකපු නිසායි. නමුත් මේ ජීවිතේ සදාකාලික නෑ. තව ස්වල්ප මොහොතකින් මමත් මෙරිලා වැටෙන්න පුළුවන්. මෙතනින් මෙරිලා ගියාට පස්සේ මගේ ඊළඟ උපත කොහේ තීරණය වෙයිද? අපි කැමති වුණත් නැතත් අපිට ආයේ උපතක් තියෙනවමයි. ඒ උපත අපි හිතන හැටියට අපි කැමති තැනක නම් තීරණය වෙන්නේ නෑ. සමහරලාට අපි අකමැතිම තැනක තමයි ඒ උපත තීරණය වෙන්නේ. ඒ නිසා මේ ජීවිතේ නම් මම සංසාරේ රැකපු සිල් නිසා හොඳට ලැබුවා. නමුත් මේක අතහැරලා ගියපු දවසට ආයෙත් හොඳ උපතක් ලබා ගන්න අවශ්‍ය කුසල ධර්ම මගේ ජීවිතෙන් මම රැස් කරලාද, විශේෂයෙන් සීලාදී ගුණ මම රැස් කරලා ආරක්ෂා කරගෙන තියෙනවද? උපත තීරණය කරන්න ගුණ රැස්. කෙනෙක් හිතන්න පුළුවන් දම්පින්කම් විතරක් කරාම ඒක හොඳට සංසාරයට ප්‍රමාණවත් කියලා නෑ. දම්පින්කම් කළාට ඒක ප්‍රමාණවත් නෑ. දානයෙන් කරන්නේ ඉපදුනාට පස්සේ ලැබෙන දේවල් තීරණය කරනවා මිසක් උපදින තැන තීරණය කරන්නේ නෑ දානය. ඒ නිසා සීලය අවශ්‍යමයි. එහෙනම් සුදුසු භෝජනයක් Taman කවුද කියලා දැනගන්න ඕනේ. දෙවෙනි කාරණාව සඳහන් කරනවා මෙයා බෙහෙතක් තිබ්බොත් හොඳයි. එහෙමනම් පැවිදි කෙනෙක් නම් සමත විදර්ශනා වඩලා තියෙනවා නම් එයාගේ ජීවිතය සම්පූර්ණයි. එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා කුඹුරකුත් තියෙනවා, හාලක් තියෙනවා, වපුරලා නැහැ වගේ. පැවිද්දක් තියෙනවා, ලැබිලක් තියෙනවා. නමුත් ඒකේ උතුම් ප්‍රතිඵලය හොයාගෙන ගමන් කරලා නැහැ. කුඹුරකුත් තියෙනවා, හාලක් තියෙනවා,
වපුරන්නේ නැතුව බලාගෙන ඉන්නවා වගේ කියලා දේශනා කරනවා. නම් ගිහි කෙනෙකුටත් ඒ විදිහටමයි ඊටාම නිවැරදි ජීවිතය ලැබිලා තියෙනවා. ඒ වුණාට ඒකෙන් ප්‍රයෝජන ගන්න වෑයම් කරන බවක් පේන්නේ නැති නිසා දේශනා කරනවා එයාට හොඳ බෙහෙතක් ලැබෙලා නැහැ. ඊළඟට මෙයාට උපස්ථායකයෙක් හිටියානම් හොඳයි. දැන් එතකොට මේ ලෙඩා අපි මෙයාට උපස්ථායකයෙක් හිටියානම් හොඳයි කියලා සඳහන් කරනවා. මෙලව උපන්න පුජ්‍යලයා සම්‍යක් දෘෂ්ටිය ගන්න වෑයම් කරන කල්යාණ මිත්‍රයෝ ලැබුණොත් විතරයි අපිට සංසාරයෙන් එතර යන්න පහසුකම් සැපෙන්නේ. කල්යාණ මිත්‍රයෝ අත්‍යවශ්‍යයි. එහෙනම් මුලින්ම අපට කල්යාණ විය යුතුයි අපිව මේ ලෝකෙට බිහි කරපු අම්මා තාත්තා. ඒ දෙන්න පුංචිම දවසේ ඉඳලා අපිට නිවැරදි හරිම මාර්ගය කියලා දුන්නා නම් ලොකු වුණාට පස්සේ අපිට වරදින්න තියෙන ඉඩ බොහොම අඩුයි. එහෙනම් දෙමව්පියන්ට තියෙනවා පූර්ණ වගකීමක්. Taman නිසා මේ ලෝකයේ එළිය දකින්න අයට නිවැරදිම මාර්ගය පෙන්වා දෙන එක ඒ අයගේ පූර්ණ වගකීමයි. කල්යාණ මිත්‍රයෝ විතරයි සංසාරයෙන් එතර යන්න උදව් කරන්නේ. පඬිත සාමණේරයෝ ගුණ පුරන්න ලැස්ති වෙන සක්දේඳුත් ඇවිල්ලා උදව් කළා. සතරවරන් දෙවිවරුත් එතෙන්ට ගෙන්නුවා. ඉරහඳත් සක්දේඳු නැවැත්තෙව්වා. බුදු පියාණන් වහන්සේත් කුටිය ළඟට ඇවිල්ලා උන්වහන්සේගේ රහත් භාවය ලැබෙනතුරු භාග්‍යතුන් වහන්සේත් අනුකම්පාවෙන් එතන වැඩ හිටියා මේ කල්යාණ මිත්‍රයන්ගේ හැටි. එහෙමනම් මෙතන සඳහන් කරනවා උපස්ථායකයෙක් කියලා කියන්නේ කොහෙදෝ ලෝකික ඉඳලා මේ ලෝකෙට ඇවිල්ලා මං ඉපදුනා පෙර කරපු කුසලයක් එක්ක නමුත් මං සම්‍යක් දෘෂ්ටියට අරගෙන එන්න කෙනෙක් අවශ්‍යමයි. එහෙමනම් සම්‍යක් ගේන්න කෙනෙක් හිටියානම් අපේ ජීවිත මරණ මංචකයේදී දුකක් නැතුව කෙරවල වෙන්න තියෙන ඉඩ බොහොම වැඩි. ඊළඟට සඳහන් කරනවා මෙයා ගමට ගෙනියන්න කෙනෙක් හිටියානම් එහෙම නැත්නම් රෝහලට ගෙනියන්න කෙනෙක් හිටියානම් කරේ තියාගෙන හරි ගෙනියන්න ශක්තිමත් කෙනෙක් කවුද මේ? මෙතරින් එතරට ගෙනියන්න බුද්ධ ආදී මහෝත්තමයන්න් වහන්සේලා ලෝකේ ඉඳලා මෙයාට මුණ ගැහුණා නම් කොච්චර දෙයක්ද? එහෙමනම් අපි ගැන කල්පනා කරලා බැලුවොත් මේ දේවල් අපට අඩුනේ අපි දුර්ග මාර්ගයක කියලා සංසාර සාගරයේ අතරමං වෙලයි අපි ඉන්නේ. ඉතින් අපිට මේ අවශ්‍ය දේවල් සියල්ලමත් තියෙනවා. ඒයින් ප්‍රයෝජන ගන්න වෑයම් කරනවා නම් හරි වටිනවා. ධර්ම දේශනාවේ තියෙන කාලයත් නිමා වෙලා නිසා අන්තිම පුජ්‍යලයා තමයි සියල්ලෙන්ම හොඳ පුජ්‍යලයා. ඉතින් සියල්ලෙන්ම හොඳ පුජ්‍යලිය පිළිබඳවත් මේ ලෝකේ අපිට ඇතැම් වෙලාවට ද්වේෂ ඇති වෙනවා. ඉතින් කවුරු පිළිබඳවත් ඇති වෙන ද්වේෂය මොන සිද්ධිය නිසා නමුත් ඇති වෙන ද්වේෂය Tamanට යහපතක් කරනවා නම් නෙවෙයි අයහපතක්මයි කරන්නේ. ඒ නිසා භාග්‍යතුන් දේශනා කළා මේ ද්වේෂය කියන ධර්මතාවය පාලනය කරගන්න එක තමා විසින් තමාට කරගන්නා වූ යහපතක්. කිසිසේත් තමන්ගේ සංකාණය තුළ දේශ සහගත හැඟීම් වලට දේශ සහගත සිතවිලි වලට ඉඩක් නොතබන්න කියන එකයි භාග්‍යතුන් වහන්සේ මෙතන පැහැදිලි කරලා දේශනා කරන්නේ මේ සූත්‍ර දේශනාවෙන්. එහෙමනම් මෛත්‍රිය කියලා කියන්නේ ද්වේෂයට ප්‍රතිවිරුද්ධ කාරණාවයි. යමෙක් හරියට මෛත්‍රී භාවනාව දියුණු කරන්න වෑයම් කරනවා නම් ඔහුට කිසි කෙනෙක් පිළිබඳව ද්වේෂයක් උපදින්නේ නැහැ. පිළිකුලක් උපදින්නේ නැහැ. පිළිකුල කියලා කියන්නේ පිළිකුල තුලත් ද්වේෂයක් තියෙනවා. අපිට සමහර දෙයක් පිළිබඳව සතෙක් දැක්කහම නමුත් පිළිකුලක් ඇති වෙන්න පුළුවන්. ඒ පිළිකුල තුලත් තියෙන්නේ ද්වේෂයක්. කෙනෙක් අපිට යමක් අරගෙන ඇවිල්ලා කියනවා අතල්ලන්න මේක දෙන්න. අපි අත දික් කරාම අපේ අතේ සමහරලාට තියෙනවා ගැඩවිලෙක් වගේ සතෙක්. නමුත් අපි කෑ ගහලා ඒ පුජ්‍යලයට බැනලා අප්‍රියාවෙන් ඒ සතා විශ් කරලා දානවා. නමුත් ඒ සතා දිහා බලාගෙන උපේක්ෂා සහගතව මේ මෙයාට හම්බෙලා තියෙන මෙයාගේ කය. මේ මගේ කය මෙයාට මෙහෙම කයක් හම්බුනේ ඇයි? මෙයාත් මං වගේම පෙර ලස්සන ජීවිතයක් ගත කරපු කෙනෙක්. හොඳට ඉගෙනගෙන උපාධි පාස් කරගෙන කාලා බීලා හොඳ දේවල් වල ඉඳගෙන යාන වාහන වල ගිහිල්ලා සැපට ජීවත් වෙච්ච කෙනෙක්. නමුත් මෙයාට දෙවෙනි ආත්මික ලැබිලා තියෙන මෙහෙම කයක්. ඇයි එයාට එහෙම කයක් ලැබුණේ? එයා ජීවිතේ අන් ඔක්කොම සම්පූර්ණ කරගත්තා. එයාට සම්පූර්ණ කරගන්න බැරි වෙච්ච එක දෙයක් තිබුණා. මොකක්ද එයාට සම්පූර්ණ කරන්න බැරි වුණේ? අනිත් ඔක්කොම එයාට සිල් රකින්න අමතක වෙච්ච නිසා තමයි එයාට මේ කය ලැබිලා තියෙන්නේ. එහෙම හිතලා එයාට අනුකම්පා කරන්න පුළුවන් නම් දේශ සහගත නොවි අපි මනසින් අපි බොහොම දියුණුයි. ඒ නිසා සීලයත් මෙතන හරි වටිනවා. ඔය කයම හැමදාම පවත්වන්න ඕන නම් නිවන් දක්නා ජාති දක්වා ගුණ පුරා ගන්න මෙවන් ජීවිතයක්ම වටිනවා නම් අර වාගේ අප්‍රිය කයකට නොයන්න අවශ්‍ය නම් සිල් ගුණ පෝෂණය කරගන්න එක
හරි වටිනවා ඒක හෙට කරන්න හම්බෙන්නේ නැහැ. මොකද අපිට හෙටක් නැහැනේ. ඒ නිසා අද දැන් ඒකට ව්‍යායාම් කරනවා නම් ඒක හරි වටිනවා. එහෙනම් මීට වඩා ධර්ම දේශනා දිගු කරන්න කාලය නොවෙන නිසා මේ උතුම් අරමුණ සියලු දෙනාගේම ජීවිතයට ළඟා කරගන්න ඔබ සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරමින් අද ධර්ම දේශනාවේ දායකත්වයේ පිටකොටේ විහාරමාවතේ අංක 51න් 15 නිවසේ පදිංචි සිරිසේන හිනිදුම මහතා, ලීලා හිනිදුම මහත්මිය සහ දරුවන් වන කුසලා හිනිදුම දියණිය, ඕස්ට්‍රේලියාවේ පදිංචි අරුණ හිනිදුම සහ හිරන්ත හිනිදුම පුතුන් දෙදෙනා විසින් උතුම් අරමුණ සිරිසේන හිනිදුම මහතා සහ ලීලා හිනිදුම මහත්මිය විවාහ වී වසර 50ක් සම්පූර්ණ වීම, සිරිසේන හිනිදුම මහත්මයාට අවුරුදු 85ක් සම්පූර්ණ නිමිතෙන් මෑණියන්ට පියාණන්ට මේ දෙදෙනාට තුනුරුවන්ගේ ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත්, ඊට අමතරව සෙත් ප්‍රාර්ථනා කරනවා කුසලා හිනිදුම, අරුණා හිනිදුම, හිරන්ත හිනිදුම යන දරුවන් තිදෙනාටද රවීන්ද්‍ර සේනාධීර බෑණනුවන් සහ රුවණී ආර්යරත්න, ශිරෝමාලී අබේසිංහ යන ලේලිවරුන් දෙදෙනාටද මොනුබුරු මිනිබිරියන් වන රණුග, හිරුකි, සෙනුකි, ඒලි, කෙනුලා යන දරුවන්ට නිරෝගී සුව සහ අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට රත්නත්‍රී ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත්, ඊට අමතරව පින් අනුමෝදන් කරනවා අප දෙදෙනාගේම දෙමව්පියන් වන හිනිදුම ලියනගේ චාර්ලිස් අප්පුහාමි මහතාට, මිරිහානගේ හෙලේනා පෙරේරා මහත්මිය, බෙත්මගේ බබ්බු මහතා, මාග්‍රට් මාකාවිට මහත්මිය සහ මීට මාස 6කට පෙර මියගිය ආර්යවතී විතානගේ මහත්මිය ඇතුළු දෙපාර්ශ්වයේම මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, ඊට අමතරව බෞද්ධ නාලිකාවේ නිර්මාතෘ අතිපූජ්‍ය අවසරයි දරණාගම කුසල ධම්ම නායක ස්වාමින් වහන්සේටද, ධර්ම දේශනාව පැවැත් වූ දේශකයන් වහන්සේටද, කාර්ය මණ්ඩලයටද නිරෝගී සම්පන්නිය ජීවනයේ ලැබේවායි ප්‍රාර්ථනා කිරීම, මෙම ධර්ම දේශනාවට සහභාගී වූ සියලු දෙනාට චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය අවබෝධයෙන් සැනසෙන්න මේ කුසලයේ පාරමිතාවක් වේවා කියලා ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. පින්වත්නි, ජීවිත යථාර්ථය දකින්නට ඔබ අපට සඳහන් විදක් දේශනා කොට වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජාවන් සිදු කරන්නට අද මේ සජීව පටිගත කිරීමේහි තම දායකත්වයේ ධර්මයෙන් කටයුතු කළ පින්වත් පිරිසට ආරාධනා කරමු. පින්වත්නි, ධර්මදේශනාව පවත්වා වදාළේ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ස්වාමීන් වහන්සේ. දේශකයන්න් වහන්සේ නිදුක් නිරෝගීව තවත් බොහෝ කාලයක් ඔබ අප වෙනුවෙන් අනුශාසනා කරන්නට ගෞරවනීය ස්වාමීන් වහන්සේට ශක්තිය ධෛර්යය ලැබේවායි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. අද පින්කමේ ධර්මෙන් කටයුතු කළේ පිටකොට්ටේ විහාරමාවතේ අංක 51න් 15 ලිපිනෙහි පදිංචි සිරිසේන හිනිදුම මහතා, ලීලා හිනිදුම මහත්මිය, එවැගේම කුසලා හිනිදුම දියණිය, ඕස්ට්‍රේලියාවේ පදිංචි අරුණ හිනිදුම සහ හිරන්ත හිනිදුම යන ඒ පුතුන් දෙදෙනා ඇතුළු පවුලේ ඥාතින් හිත මිත්‍රාදීන් පිරිස දැන් ගෞරවනීය ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජා කරන මොහොත. ඒ සියලු දෙනාත් බලාපොරොත්තු වන යහපත් අරමුණු අභිමතාර්ථ එලෙසින්ම සම වේවා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයේ පිණිස ඔබ අප සියලු දෙනාටම මේ පින
ඒ අයුරින්ම හේතු වේවායි ප්‍රාර්ථනා කරමින් අපට අවසරයි සජීව පරිගත කිරීමක් ලෙස ඔබ වෙත සම්නිවේදනය කළ මෙම ධර්ම දේශනාව නිමවට පත් කරන්න. සැමට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමි.